අයිබෝන් යාළුවෝ හැමෝටම මගේ අතේ තියෙන අද 747D කිට් එක මේකේ රෙගුලේටර් IC එක ආපු මොඩල් එක මෙන්න මේ IC එක. ඉතින් අපිට මේක කඩෙන් ගන්නකොට මෙන්න මේ වගේ රිමෝට් එකක් හම්බ වෙනවා. ඊට අමතරව වයර් හනසු දෙකකුත් හම්බ වෙනවා මේකට. අද මම මෙන්න මේ හනසු දෙක පාවිච්චි කරන්නේ නැහැ. අලුත් විදියකට තමයි හයි කරන්නේ. මේකේ හම් එක එන්නෙම නැති විදියට මම ඔයාලට හයි කරලා පෙන්නන්නම් අද බොක්ස් එකක් දාලා හරි විදියට. ඉතින් වීඩියෝ එකේ රැඳිලා ඉන්න. මෙන්න මේ වගේ බොක්ස් එකක් ඕන අපිට මුලින්ම. මේක රුපියල් 55ක් වෙනි සුළු මුදලකට ප්ලාස්ටික් බඩු ගලයකින් තමයි මම ගත්තේ. මෙන්න මේ විදියට අපි කිට් එක තියලා මුලින්ම දෙපැත්ත මාක් කරගෙන ඉමු. මෙන්න මේ ස්ථාන දෙක තමයි කැපෙන්න ඕන. මේ පිටිපස්සේ වයර් ටික එළියට ගන්නත් මෙන්න මේ විදිහට හෝල් එකක් හදාගමු. මේක කපා ගන්න මම භාවිතය කරන්නේ මෙන්න මේ වගේ කියත්තලයක්. අපි දැන් බොක්ස් එක හදාගෙන ඉවරයි. මේකේ මෙන්න මේ විදිහට අපිට දැන් කිට් එක ඇතුළට දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊළඟට අපි මේක අද හයි කරන්න යන්නේ මයික්‍රොලැබ් සබ් එකකට. මෙන්න මේ මොඩල් එක. මේ තියෙන මේක ස්පීකර් අවුට් 4. ඒ වගේම මේ උඩින් තියෙන ලයින් ඉන් එක. අපි මේක ගලවගෙන බලමු. මේකට මේක සවි කරගන්නේ කොහොමද කියලා. මම අද මේ කිට් එක හයි කරන්න මේ ප්ලෑන් කරේ මෙන්න මෙතනට. මේක අපි වයර් ටික ඇතුළට ගන්න මෙන්න මේ හරියෙන් සිදුරක් විදගමු. ඊට පස්සේ අපිට වැඩේට අනිවාර්යයෙන් මෙන්න මේ වගේ ස්ක්‍රීන් වයර් එකක් පාවිච්චි කරන්න ඕන. මේ වගේ වයර් කැරි දෙකක්. ඊට පස්සේ මෙන්න මේ වගේ වයර් පොටවල් 3ක් ඕන අපිට. අපි මේ ටික සේරම එකතු කරලා අර විදගත්ත සිදුර ඇතුලෙන් දාලා බලමු මේක වයර් ටික ඇතුලට දාන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ අපිට පේපර් කටර් එකක් හරි මෙන්න මේ වගේ කටර් එකක් හරි භාවිතා කරලා මේ වයර් එක කම්බි ටික කැපෙන්නේ නැති වෙන්න පරිස්සමට සුද්ධ කරගන්න. සුද්ධ කරගෙන මෙන්න මේ වටේ තියෙන කම්බි ටික වෙනම මෙන්න මේ කම්බි ටික වෙනම උතා ගන්න. මේකේ මැද වයර් දෙක වෙනමත් වටේ කම්බි ටික වෙනමත් මෙන්න මේ විදිහට හදා ගන්න. ඒ වගේම අනිත් වයර් කොන් ටිකත් මේ වයර් එකේ කෙලවර 4ම මෙන්න මේ විදිහට හදා ගන්න. USB කිට් එකේ කනෙක්ෂන් ටික වලට මම පෙන්නන්න හදන්නේ මෙන්න මෙතන තමයි කනෙක්ෂන් ටික ලියලා තියෙන්නේ. මෙන්න මෙතන මුල්ලේ ඉඳලා පල්ලෙහාට තමයි මෙතන මාක් කරලා තියෙන්නේ. ඇන්ටනා ලයින් එක RCL earth LCH ඊට පස්සේ VCC සප්ලයි එක ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක ඊට පස්සේ OX line in එක මේ තියෙන්නේ. ඊට පස්සේ නැවතත් OX line earth එක ආයිත් OX line in එක. මේ විදිහට තමයි මේ කිට් එකේ කනෙක්ෂන් එක තියෙන්නේ. අපි මුලින්ම OX line එක පාස් කරගමු. මේක මේ වයර් එක රතු පාට වයර් එක මෙතනට. ඊට පස්සේ කළු පාට වයර් එක මේ පැත්තට. මේකේ මැද එක මැද පින් එකටත් මෙන්න මේ විදිහට පාස් කරගන්න. ඒ වගේම මේකට මතක ඇතුව කළු පාට ටේප් එකක් ගහලා මේ විදිහට වයර් එක මුල ලකුණු කරගන්න. ඊට පස්සේ මේකේ ධන VCC ලයින් එක ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක කළු පාට වයර් එක මේ විදිහට පාස් කරගන්න. කෙලවරටම ඇන්ටනා
ලයින් එක සුදු පාට වයර් එක. ඊට පස්සේ LCH ලයින් එක, RCH ලයින් එක, එර්ත් එක. මේක ලයින් අවුට් එක. මේ කිට් එකේ ප්‍රී අවුට් එක එළියට එන්නේ මේ වයර් දෙකෙන්. මේකට ගම් ටිකක් දාලා මෙන්න මේ විදිහට වහගමු. මේක නැත්තම් සෙල වෙනකොට කැඩෙන්න බලනවා. මේ විදිහට ටේප් එකකුත් දිගට ගහගන්න පුළුවන් නම් හොඳයි. එතකොට මේක වයර් ටික එහෙම වෙන්නේ නැතුව පිළිවෙලකට අපිට තියාගන්න පුළුවන්. අපි හදාගත්ත බොක්ස් එකට මෙන්න මේ විදිහට ඉටිගම් ටිකක් දාලා කිට් එක අලව ගමු. අපි දැන් මේ සිදුර ඇතුලේ මේ හදාගත්ත විදිහට වයර් ටික මේ සිදුර ඇතුලෙන් අපි ඇතුලට දාගමු. මේ මෙතන තියෙන ස්මූතින් කන්ඩෙන්සර් එකට තමයි අපි මේකේ සප්ලයි දෙන්නේ. මේ කන්ඩෙන්සර් එකේ මෙන්න මෙතන රින ගහලා තියෙනවා. මෙන්න මේ කන්ඩෙන්සර් එකේ මේ රින පැත්ත. එතකොට මේක රින වෙන්නේ, උඩ පින් එක ධන වෙන්නේ. මේකේ දුඹුරු පාට වයර් එක ධන පින් එකට පාස් ගමු. කළු පාට වයර් එක රින පැත්තට පාස් ගමු. ඊට පස්සේ AUX ඉන්පුට් එක මේ තියෙන ඔඩියෝ ඉන්පුට් එක මෙතන මේ ජැක් එකේ කෙලවරවල් දෙක මෙන්න මෙතනයි. මෙන්න මෙතන කනෙක්ෂන් එක, මෙන්න මෙතන කනෙක්ෂන් එක. අපි මෙතනින් පොඩි කට් එකක් දා ගන්න ඕන මේ පාත් එක. මෙන්න මෙතනින් මේ විදිහට පොඩි කට් එකක් දා ගන්න. එතන කනෙක්ෂන් එක හොඳට විසන්දි වෙන විදිහට කපා ගන්න. ඒ වගේම අනිත් පැත්තෙත් මෙන්න මෙතන මෙන්න මේ පාත් එක විතරක් මේ විදිහට කපා ගන්න. මෙන්න මේ විදිහට කපා ගත්ත මම වෙන් වෙන්නම ඊට පස්සේ මෙන්න මෙතන මේ පින් එකට මෙන්න මේ රතු පාට AUX ඉන් එක පාස් ගන්න. ඊට පස්සේ මේ අනිත් පින් එකට අනිත් ඉන්පුට් වයර් එක පාස් ගන්න. ඒ වගේම මැද පින් එක මෙන්න මේ විදිහට එර්ත් එකට පාස් ගන්න. මම අර කළු පාට ටේප් එක ගහගන්නකෝ මෙන්න මේ දෙක මාරු වෙන හින්දා මේ කට් එක දාපු පින් එක මේ පාත් එක දිගේ යනකොට මෙන්න මෙතන මේ කන්ඩෙන්සර් එක ගාවට මෙන්න මෙතනට මෙතන මාක් එකක් දාගමු. දැන්ටත් අනිත් පින් එකේ පාත් එක දිගේ එනකොට මෙන්න මෙතනටත් මෙන්න මෙතනත් අපි මාක් එකක් දාගමු. ඉතින් ඔය පින් දෙකට තමයි අපි USB කිට් එකේ ඉඳලා එන ලයින් අවුට් එක පාස් ගන්නේ. මෙන්න මේ විදිහට මෙන්න මෙතනට එක වයර් එකකුත් අනිත් පැත්තට මේ වයර් එකත් මෙන්න මේ විදිහට පාස් ගන්න. එර්ත් එක අපිට මෙන්න මෙතනට දෙන්න පුළුවන්. ඒක ග්‍රවුන්ඩ් එකක් තියෙන තැනක් බලලා පහසු තැනකට පාස් ගන්න. හරි. දැන් මුලින්ම ඉඳලා ගන්න මේක මේ කිට් එකේ මෙන්න මේ විදිහට අපි මෙන්න මෙතන කපලා වෙන් කරලා මේ විදිහට පාස් එක ගත්තා. මෙතනට ලයින් ඉන් එක
මේ ටේප් එක ගහගත්ත වයර් එක. ඊට පස්සේ මෙතන මේ පාත් එක දිගේ ඇවිල්ලා අපි කපපු අනිත් කෙළවරට මෙන්න මේ විදිහට පාස ගත්තා. අනිත් පැත්තත් මෙන්න මේ විදිහට පාස ගත්තා. ඇත් එක මෙතනට අපි සම්බන්ධ කරගත්තා. මේ විදිහට. ඊට පස්සේ එරියල් වයර් එකත් මේ වගේ සිදුරක් විදලා අපි මේකෙන් එළියට දාගමු. මේ විදිහට අපි ටිකම් ටිකකුත් මේකට දාගමු. මේක සෙර වෙනකොට ගැලවෙන්න බලන හින්දා හරි. අපි දැන් මේක බොක්ස් එක ඇතුළට දාලා මේක යන ටික දාගමු. කිට් එකත් අපි බොක්ස් එකට තියලා මෙන්න මේ විදිහට අලවගමු. දැන් අපි මේක ප්ලග් කරලා බලමු. මෙතනට ස්පීකර් දෙක හයි කරලා කරන්ට් එකට අපි ගහලා බලමු කොහොමද කියලා මේක ඇත්තේ. Line in mode. මුලින්ම අපි මේකේ AUX line එක චෙක් කරලා බලමු. ඔන්න පේනවා ඇති AUX line එක මේක හොඳට වැඩ කරනවා. කිට් එක හරහා තමයි AUX line එක වැඩ කරන්නේ. Bluetooth mode. FM mode. USB driver mode. ඔයාලත් මේ විදිහට කිට් එකක් හයි කරලා බලන්න. ලොකු වෙනසක් තියෙවි. මේක නම් පොඩ්ඩක්වත් හම් සවුන්ඩ් එක එන්නෙම නැහැ. ඉතින් මේ විදිහට අපි මියුට් කරලා බලමු. බලන්න මේ ස්පීකර් එකෙන් පොඩ්ඩක්වත් හම් සවුන්ඩ් එකක් එන්නේ නැහැ. Bluetooth එකත් කනෙක්ට් කරගෙන බලමු. ඉතින් අමතක නොකර මගේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මම අදට ගිහින් එන්නම්. ඔයාලා ඔක්කොටම බුදු සරණයි. දෙවියන්ටයි.